अमा आरक्षा किरीमट सिटिन पेवरुन निसाम अनारक्षितवन दियनियांगे शोकांत्याक अगनुवर अडु आदायम लाभे निवास सहित प्रदेशक जीवत्वन मेदिविये कांतावक मेद पेरदिग गृह सेवेट गिय सिय दियनियां देदिनागे रेकवरणय सिय सेमियाट पवरमिन दियनियांगे वयस पिलिवेलिन अवुरुदु 13क सह 11क दरुवन के पियाटी स्थिर आदायमक नोतिबु अतर ओ मत्पेनट तदिन्म एपहि उवेकि मव विदेशगत उयेद जीवत्वनट किसिंदु आदायम मार्गयक नोतिबु निसमय नमुत बिरिंद रटगिय पसु मे समयगे मत्पेनबीम तवत कीपगुनियकिन वेडियुना बिरिंद नेति पालुव मक्का गेनीमट एक पेत्तकिन ओ मत्पेन उपयोगी करगत अतर अनेक अतट ऐ पिटरट सिट एवु मुदल निसा ए सदा अत्यधिक हर मुदल वियदम किरीमे हकियाव लभी तिबीमद मे सदा बलपैव दिनक मत्पेनिन होदहेट पदम वे निवसट पेमिनि ओहुट तमंतुल पुरपुरा नगिन तिरिसन आशाव संसिदुवा गेनीमट तिबुनु एकम मार्गे लेस पेनुने तम दियनियन देदनाय एतन पटन ओहु दिगिन दिगटम तम दियनियन देदना सिय आशावन सपुरा गेनीम सदा भाविता कल अतर एपमनकिन नोनवेति तम निवसट पेमिन तम समग मत्पेन पानीय करन मितुरंट सिय दियनियन लिंगिक मेवलमक से युदा गेनीमट ईड सलसुवा परीक्षण मगिन अनावरण अपेरटे नीति अणु मेवन तरुगे भगवत कब्सा किरीमट अवसर ए असर अनाथ निवस ओन तरु प्रसुद सोदान मीन सिटी प्यारक्षित बंधनागारे मव तवम पिटरटे एक पौलक सेमिया स्थिर रेकियावक मुकल निसा बिरिंद मेद पिरदिक रेकियावकटे अन्नट कल्पना कला ओन सिटी एकम दियनिय के वयस अवुरुदु 18 के ए निसा केदुर वेडकडितु बला कियाव गनीम गन गेटलुवक नेतै यन्न मवगे विश्वासे उना दियनिय के आरक्षाव पियाट बारे कर मव मेद पिरदिक किया वेडिकल कतउने ने हेंदेवट मत्पेन बी निवसटेन पियाट तम बिरिंदनेति अडुव वेडियन दनिनट उना ओहु ए संधा एकम विसंदुम लेस पेनुने सिय तरुण दियनिय पिया तम तेनियव आबुकमट तपाकत्तत्र अंतिमे ऐ महुपदवी लेपुना एहित ऐट लेपुनु दरुआ मंद मानसिक दरुएकी देदनागे लेन्यात्युत्ते दे एट हेतु अक्पव सलके मेकें से दिन सी अलक्व सलकले श्रीलंका मानव हिमिकम कुमसमे कुमसारिस नीतिज्ञ आर्य प्रतिभा महानाम हेवा माताय महानाम हेवा माता तवदुरट विस्तर कर परिदे लमा आयतिवासक प्रज्ञप्तेट एदा समस्या अनुतुन वसरेति श्रीलंकावत अत्सन करुन लेपुआ एहि अडंगु करुण समूहयक्म एदा समस्या अनुपा दंडनीति संग्रहयट ऐतुलत करन लद अतर ए अणुव लमा अपयोजन संबंध अलुत नीति हंदुन्वा देन लेपुआ दंडनीति संग्रह 363 वगंतिहि स्त्री दूषणीय संबंधव करुणु देखवे स्त्री दूषणीय संबंधी ईता वेदगत नीतियक बनवे वयसवृत्त 10ट अटु तरुणियक कैमेतेन पिरिमियकु समग लिंगिकव एकवत ए व्यस्तानुपित स्त्री दूषणीयक वीमे मेदे परपतल वेड एतिव आवम अवृदु 7कुत उपरिम अवृदु 10कुत वशेन सिरदंडुवम नियम कल हेकि रोहलक राज्यपलधारी को सिटन स्थानीय को बारकरव को लंग सिटन विट यम तरुणियक दूषण करुण लभुएनम उपरीम वसर विस्तक्वा सिरदनु अम्लबादी बट अधिकरण यट हैकियावती बिनवा मेहदे तरुणिय के वयसी मावक नुमित दरुआन लिंगिक अपयोजन यट लक्केरिम संबंधेन पनवाती बिन नीतिरेते मेतरम तेडि उवत दवसें दवसम दरुआन संबंध लिंगिक अपयोजन वलद अडुवक नेत पोलिस हालमा कांता कार्याशे स्थानाधिपति पोलिस परीक्षक मनोज समरसेकर महता कलकटी हेतदी पसल लमुन संधा पवत्तन लद देशनेतदी मेवेनि स्थितियक पिलिबंदव अस्सन्र लेबुना एना मीट पेर अवस्थाव कोहुविसिन वेनत बालिका पसलेक पेवतु देशनेकिन पसु दिनक विद्यालय विदुहल्पतिनिय वयस अवुरुदु 13क सिसुवियकुत एगे मवत केटुव पोलिस हालमा कांता कार्याशेट पेमिन तिबीमय मेहदे विदुहल्पतिनिय तमाव तम दिनियवत केटुव एम स्थानियट पेमिन सब हेतु मव तेन सिटीने ए ऐटेम हेतु विदुहल्पतिनिय मेन्म දේනියත් පවස්තා නොතිබීම නිසායි මේ මවට දරුවන් තිදෙනෙකු සිටින අතර වැඩිමහල් දරුවා උනේ මෙම තියනියයි අනිත් දරුවන් කුඩ දරුවන්ගේ පියා මත්පැන් පානය කරන්නකු නොවුවත් නිතරම සිය බිරිඳ සමග කලහ කර ගනිමින් ඇයට සුළු හේතුවකට පවා අතින් පයින් පහර දීම පුරුද්දක් කරගෙන සිටියයි කි විශේෂයෙන්ම මොහොත අපරකලේ රැකියාව නිබවි නිවසට පැමිණි සඳය යමේදී ඊටපස තම බිරිඳ කුඩා දරු දෙදෙනා සමග නිවසින් එළවා දමන ඔහු වැඩිමහල් තියනිය ඇයිට රැගෙන යාමට ඉඩ නොදෙන්නේ ලොකු එකේව තියලා බලමඩ තේ එකක්වත් හදාගන්න එකෙක් මේ ගෙදර ඉන්න ඕනේ කියමි.
එන් පසු මේ තිරසන් පියා කරන්නේ දියණිය අපේ යෝජනෙට ලක් කිරීමයි. මේ සෑහෙන කලක සිට සිදු වෙමින් තිබූ අතර දියණියට මේකෙනෙ වැඩි වැටහීමක් තිබුණේ නෑ. පියාගේ දරුවටුවට බියෙන් ඇය මේ පිළිවදව මවට හෝ අන් කිසිවෙකුට හෝ පැවසුවේ නැත. එදා පාසලේදී කරන ලද දේශනයට හොඳින් සමන් දුන් දැරිය තමාට පියා සිදු කරන්නේ ලිංගික අපයෝජනයක් බව මැනවින් වටහාගෙන පළමුවරට එය තම ගුරුතුමියට හෙළි කළා. ගුරුතුමිය මේ පිළිබඳව විදුහල්පතිය දැනුවත් කිරීමෙන් පසු මවද කැඳවා දැරියද සමග පොලිස් ළමා හා කාන්තා කාර්යංශයට ගොස් පැමිණිල්ලක් කිරීමට විදුහල්පතිනිය පියවර ගත්තා. මේ සිද්ධිය පිළිබඳව පළමුවතාවට මව දැනගත්තේ ඒ මොහොතේදී. ඇය කෙනෙහිම කලන්ත දා ඇද වැටුණා. පියවරුන් තම දියණියන්ව දූෂණය කිරීම සේම මව්පියන්ගේ නොසලකිලිමත්කම නිසා දරුවන්ට සිදුවිය හැකි අප්‍රමාණ ඕහානිය පිළිබඳව මේ සිද්ධිය හෙළි කර සිටියේ ආචාර්ය ප්‍රතිභා මහනම් හේවා මහතාය. एक पापियोला रात्री तम पुतोहादेनिय निंदटिकेपसु डीवीडी यंत्रेन निल चित्रपटियक नलबुआ एम तटिय डीवीडी यंत्रेन पिटतटकिन ए संगवातपिमट दिदनाटम अमतक उ अतर रूपवाहिनिय निवातमा ओ निंदटिकिया पसु दिने एम योल रेकियावट पिटत्व गियेद तटिय डीवीडी यंत्रे तिबियदीमाय ඒ උදේ කල්පලෙන් සූදානම් වෙති ඔවුන්ට ඒ අමතක වීම නිසා මේ යුවලගේ පුතු 17 හැවිරිදි උ අතර දියණිය 15 තැන් වී පසු වුණා. පාසල නිමවී නිවසට පැමිණි දිවා ආහාරගෙන රූපවාහිනී රැළඹීමට සූදානම්ව ඒ ක්‍රියාත්මක කිරීමේදී ඩීවීඩී යන්ත්‍රයේද ක්‍රියාත්මක වුණා. එකවරම රූපවාහිනී තිරයෙන් දිස් වූයේ ඉහතකී අසභ්‍ය චිත්‍රපටයයි. ජීවිතයේ මුල් වතාවට දකින එම දර්ශනයේද මේ දරුවෝ ඇස් සහ මුව අයගෙන බල සිටියා. නව යෝන් වයසේ සිටි ඔවුන්ගේ එම හැඟීම් එම දර්ශනය නිසා උද්දීපනය වීම සිදු වූ අතර එහි ප්‍රතිඵලය උනේ අයියා සහ නංගි එක්ව එම චිත්‍රපටයෙන් දකින දැ අත්හදා බැලීමයි. අයියා අති නංගි දෝෂණය වුණා. ඒට සම්පූර්ණයෙන්ම වගකිව යුත්තේ මේ දරුවන් දෙදෙනාගේ මව්පියන්ය. සමාජය තුළ මේ පවතින විශේෂයෙන් පියවරුන් තම දියණිවරුන්ව දෝෂණය කිරීමේ ප්‍රවණතාවට බලපාන සමාජ විද්‍යාත්මක හේතු පිළිබඳව ප්‍රවීණ සමාජ විද්‍යාඥ ජගත් වැල්ලවත්ත මහතා විසින් කරුණු විමසීම් මොහොතේදී කියන සිටියේ මේ ප්‍රවණතාව ඉහළ යාමට බලපාන එක හේතුවක් ලෙස මව්වරුන් මැද පෙරදිග රැකිය සඳහා යෑමයි. මව නිවසේ නොමෙති විට පවුලේ යුතුයකම් ඉටු කරන්නේ වැඩිමහල් දේනියයි. මේදීම දරියගේ හිස මත තම නිවස හා පියාත් බාල සහෝදරයන් පිළිබඳවත් මහා වගකීම් සම්භාරයක් පැවරෙන අතර එනිසාම ඒ මනසෙන් වයසට වඩා මොහුකුරා කිය වැඩිහිටියෙකු බවට පත්වේ. මෙලෙස පිරිඳකෙන් වියුද්ද ක්‍රියාකාරකම් ඉටු කරන දේනියව හැන්දෑවට බීමත්ව නිවසට පැමිණෙන පියාට පෙරෙන්නේ දේනියක් ලෙස නොව බිරිඳක් ලෙසයි. ඒ අනුව ඇතැම් පියවරුන් තම දේනියව මෙලෙස අපයෝජන කිරීමට පෙළඹුණු වෙත. තවත් කරුණක් වන්නේ පියවරුන්ගේ මත්ද්‍රව්‍ය භාවිතයයි. ලිංගික සංස්කෘතිය මෑත කාලයේ ඇතිවි තිබෙන වෙනස්කම්ද මෙබඳු අපරාධවල සම්භාවිතාව වැඩිවීමට බලපෑ තවත් හේතුවක් බව වැල්ලවත්ත මහතා අවධාරණය කර සිටියා. එය වැඩිදුරටත් ඔහු විස්තර කළේ මෙලෙසයි. මේ වෙනස්කම් අතර ප්‍රධාන තැනක් ගන්නේ ලිංගිකත්වයේ පිළිබඳව ඇතිවි තිබෙන සමාජ ලිහිල් භාවය. මේ වන විට සමාජය තුළ ලිංගිකත්වය ව්‍යාපාරයක් බවට පත්ව තිබෙනවා. අන්තර්ජාලය තුළ වගේම ඉන් පිටතත් සංසරණය වන කාමුක චිත්‍රපට ආදිය මෙහි කොටසක්. එවැනි තත්ත්වයක් තුළ ලිංගිකත්වය නිසා ඇතිවන කායික මානසික නොසන්සුන් බව පිටකර හැරීමට ක්‍රමවේදයක් නැහැ. ලිංගික සේවා සපයන්නියක් ඇසුරු කිරීම කණිකාවන් ඇසුරු කිරීම හැම පිරිමියෙකු විසින්ම කරන දෙයක් නෙමෙයි. සංස්කෘතිය විසින් මිනිසුන්ව ලිංගිකව ආරක්ෂා කිරීමට දරුණු ලබන උත්සාහය වැඩිවන්නට ලිංගිකත්වයේ ප්‍රේමත ප්‍රවණතාවය මතුවීම වැඩි. ඒව පිට කිරීමට අන්තිමේදී උත්සාහ කරන්නේ තමන්ගේම නිවස තුළින්. පියා දියණියව දෝෂණයට ලක් කිරීම ඒ ප්‍රතිඵලයක්. ඒ නිසා මේදී එකම ප්‍රතිකර්මය නීතියෙන් දඬුවම් පැමිණීම පමණක් නොවන බව වැල්ලවත්ත මහතා වැඩිදුරටත් පවසනවා. දඬුවම් කිරීම යනු යම්කිසි ක්‍රියාවකට දෙනු ලබන පිළිතුරකි. නමුත් වඩා උනන්දු විය යුත්තේ එම ක්‍රියාව නතර කිරීම සඳහා පියවර ගැනීමයි. ඒ නිසා පියා සතු පවුලේ භූමිකාව පියාගේ තත්ත්වය දරුවන් සහ බිරිඳ යනු කවුද වැනි කරුණෝ පිළිපදව සෑම පියකුතරම නිස්ස වැටහීමක් තිබිය යුතුයි. පිය පදවිය නියමකරුත්වය ආරක්ෂා වන්නේ එවිටයි. පවුලේ එකිනෙකා අතර ආදරණීය බැඳීම් බිඳ වැටීමද මේ ආකාරයට අපගේ සරධර්ම පිරිහීම කෙරෙහි බලපයි. මෙලෙස දරුවන් අපයෝජනයට ලක් කිරීම සෙම සමාජයේ අනියම් සම්බන්ධතාද වේගෙන් ඉහළ යාම දෙස බලන විට පවුලේ එකිනෙකා අතර පවත්නා බැඳීම කොපමණ ලිහිල් වී ඇතිද යන වටහා ගැනීමේ අපහසුවක් නැත. මෙබඳු තත්ත්වයන් වලදී නීතිමය පැත්තෙන් දඬුවම් කිරීම ඉතා වැදගත්. නමුත් නීතිය පිළිබඳව අපේ සමාජය තුළ ඇති දැනුම අල්පයි. ඒ නිසා මිනිසුන් තුළ යහපත් ආකල්ප ගොඩනැගීම සඳහා විශාල සමාජ සංගායනාවක් කිරීම අතිශයින්ම කලෝචිතයි. මෙර සමාජයේ හැම කොටසක්ම එකද වේදේ. එසේ නැතුව දඬුවම් වලින් පමණක් සමාජයක් හික්ම විය නොහැකි. ඒ ජගත් වැල්ලවත්ත මහතාගේ නම් අදහසයි. ඉතින් මේ වීඩියෝවෙන් ඔබ යමක් දැනගත්ත නම් වීඩියෝ එකටත් ලයික් ගත්තා. ඔයාලගේ වටිනා අදහසත් පහතින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.
දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.